responsive site හදද්දී අපි පාවිච්චි කරන common CSS rule දෙකක් තියෙනවා. ඒ තමයි maxwidth අනිත් එක minwidth. ඉතින් maxwidth සහ minwidth පාවිච්චි කරන්නේ ඇයි? ඒක කොහොමද use කරන්නේ? ඒ ගැන තමයි අද අපි වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. අයබෝවන් මගේ front end යාළුවෝ ඔක්කොමට. කොහොමද ඉතින්? අද අපි කතා කරන්න යන්නේ maxwidth සහ minwidth ගැනයි. හරි, මොකද්ද මේ maxwidth minwidth කියන්නේ? මොකටද අපි මේවා use කරන්නේ? ඉතින් responsive site හදන්න අපි කවුරු කැමති? අපි ගැන අහලා තියෙනවා. ඉතින් මේ maxwidth සහ minwidth කියන එක commonly use කරනවා. හැමෝම වගේ මේක දැනගන්න ඕන හරියටම. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ ඒ ගැන කතා කරනවා. කෙලින්ම යමු ඩෙමෝ එකට. ඕගලන්ට පේනවා ඇති output එක මගේ. මෙතන maxwidth minwidth කියලා මම heading එකක් දාලා තිනවා. ලස්සන බීම වීදුරුවක් එහෙම තියෙනවා. හරි, ඉතින් paragraph එකක් මම දාලා තිනවා යට. right, මේක තමයි හදලා තියෙන output එක. ඉතින් මේකේ අපි ලියලා තියෙන HTML එක ගත්තොත් මේ විදිහට header එකක් තියෙනවා, body කියලා මම div tag දෙකක් දාලා තිනවා. මේ header එක ඇතුලේ මම h1 එකක් දාලා තිනවා maxwidth සහ minwidth කියලා. class name එක container. ඉතින් ඒ class name එක use කරලා තිනවා මම මේ හැම එකටම ඉතින් එකම class name එක. ඉතින් මම command දෙයක් ඒ class තුනටම ලියන්නයි යන්නේ. ඉතින් හරි, ඉතින් image එකක් දාලා තිනවා මේ විදිහට. CSS එක බැලුවොත් මේ container කියන එකටයි image කියන එක ඔක්කොමටම මම width එක 100% දාලා margin එක 0 auto දාලා තියෙනවා. ඉතින් මම margin එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. margin කියන එක concept එක ගැන ඔක්කොම කියලා තියෙනවා. padding ගැනත් ඔක්කොම කියලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මගේ වීඩියෝ වල ඒ හැමදේම කියලා තියෙනවා. හරි. ඉතින් අද මාතෘකාව maxwidth සහ minwidth අපි කෙලින්ම යමු ඒ වැඩේ කරන්න. මොකටද අපි ඒක use කරන්නේ? ඒ හැමදේම අද අපි discuss කරමු. හරි. දැන් ඕගොල්ලන්ට පේනවද මම මේ window එක මම මෙහෙම resize කරගෙන යද්දී මේ බීම වීදුරුවත් එක්ක අපිට නිකන් හෙන ලොකුවට පේනවා. දැන් මට මේ යට තිබ්බ content එක බලන්න මම මේක scroll කරන්න ඕනේ යටට. දැන් ඇත්තටම මේකේ mobile first approach එකයි desktop first approach කියලා දෙකක් තියෙනවනේ අපි mobile ඒ කියන්නේ responsive site හදද්දී. ඉතින් දැන් වැඩේ තියෙන්නේ mobile first approach එකට යනවා නම් දැන් මේ window එක හරි. image එක තියෙනවා, heading එක ලස්සනට පේනවා, content එක පේනවා. නමුත් desktop එකට මම හරියන විදියට හදාගෙන යනකොට මම මෙහෙම resize කරද්දී ඇත්තට මෙහෙම මෙච්චර ලොකු image එකක් මට පෙන්න ගන්න ඕනේ නෑනේ. මොකද මට ඇත්තටම මේ content එකක් පෙන්න ඕන. හරි, මොකද ගොඩක් scroll කරන්න එනවා කියන්නේ userට සමහර විට මේ වගේ site එකකට ආපු ගාම යට content තියනවාද කියලාවත් එයාට සමහරට පේන්න හෝ එයා යට content නැහැ, මේක image එකක් විතරයි තියෙන්නේ කියලා සමහරට එයා back ගිහිල්ලා එයා back කරලා ඒ කියන්නේ ආයි site එකට මේකට එන්නේ නැති වෙයි. ඉතින් ඒක නිසා අපිට මෙච්චර ලොකු image එකක් පෙන්වන්න ඕනේ නැහනේ. ඉතින් ඕකට තමයි අපි මේ maxwidth සහ minwidth වල වාසිය ගන්න යන්නේ. ඉතින් අපි කතා කරමු එනම් මුලින්ම maxwidth ගැන. හරි. දැන් අපි දැන් මෙතනට දුන්නා නේද 100% මේ image එක ගැන එකකුයි contain එකට. contain එකේ තමයි මෙන්න මේ header එක තියෙන්නේ, image එක තියෙන්නේ, මෙන්න මේ paragraph text එකක් තියෙන්නේ. ඉතින් මම මෙයාට දෙන්නම් max width කියලා මම දෙන්නම් 600ක් කියලා පික්සල්. මෙන්න 600ක් දුන්නා. දැන් බලන්න මම මේක resize කරගෙන යද්දි වෙන්නේ මොකද්ද කියලා. මම මේක resize කරන් පස්සේ ඔයගලන්ට පේනවද මෙන්න මේ header එක නතර වුණා එක තැනක. මෙන්න මේකත් නතර වුණා. එතනින් එහාට යන්නේ නැහැ. දැක්කද? මම මේක resize කරගෙන යනකොට මුන්නේ නැහැ. ඉස්සල්ලා මොකද උනේ? තඩි මේ වීදුරුවත් එක්ක image එක තිබ්බා, content එක යට තියෙන මට scroll කරන්නත් උනා. දැන් මේකෙදි මොකද උනේ? දැන් මේකේ කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේක තවත් අඩු කරපුවාම තවත් responsive ලස්සනට වේගෙන මේ අඩු වෙවි යනවා. දැක්කද? මේක අපි කරන්නේ maxwidth කියන එක පාවිච්චි කරලා. maxwidth කියන්නේ මොකද්ද? maximum 600යි යන්න පුළුවන්. ඊට වඩා මේ image එක grow වෙන්න බෑ. මොකද්ද grow වෙනවයි කියන්නේ? image එක automatically grow වෙන්න කියලා මම කලින් කියලා තිබුණා. 100% කියලා. ඉතින් ඒක 100% grow වෙන්නේ maxwidth එක 600 වෙනකන්. මේක සම්පූර්ණ width එක pixel 600ක් වෙනකන් මේක 100% යන්න. හැබැයි 600ට වඩා වැඩි වුණොත් ඊට වඩා නම් මේක වැඩි වෙන්න එපා කියන එක තමයි මේකෙන් කියන්නේ. එතකොට maxwidth වල තියෙන කතන්දරේ ඕක තමයි. 600ක් තියාගන්න. 600 තමයි මට උපරිම තියෙන්න ඕන මේකේ width එක. ඊට වඩා නම් pixel එකක්වත් වැඩි වෙන්න එපා කියන එක තමයි කියන්නේ. මම මේක මේ විදිහට වැඩි කරගත්තාම 600ක් විතරයි මේකේ තියෙන්නේ. මම මේකට දැන් board එකක් දැම්මොත්
මම දාන්නම් මේකට බෝඩර් එකක්. ඒතර ඔයගලන්ට තවත් හොඳට තේරෙයි. මම දෙනවා 1px solid red කියලා. දැන් බලන්න ඕගොල්ලන්ට මෙන්න මේ red කියලා බෝඩර් එකක් තියෙනවා. මම මේක අඩු කරගෙන ගිහිල්ලා මෙන්න මෙතන පැන්නෙන් පස්සේ මේකත් එක්කම අඩු වෙවි යනවා. දැන් මම මෙහෙම grow කරන් පස්සේ මෙන්න මේක තමයි 600. මේ සම්පූර්ණ එකේ width එක ගත්තොත් 600යි. මේ බෝඩ් එකකින් සරවුන්ඩ් වෙලා තියෙන්නේ 600ක width එකක් තියාගෙන. මේක ඇත්තටම බැලුවොත් 600යි. හරි. ඉතින් ඕක තමයි max width එකේ කතාව. හරි. ඊළඟට මම කරන්න minwidth කියලා. minwidth කියන්නේ මොකද්ද? minwidth කියන්නේ minimum තියෙන්න ඕන value එක 600යි. හැබැයි ඊට වඩා grow වෙන්න පුළුවන්. හැබැයි grow වෙලා සමහරවිට අඩු වෙන තැනක් තියෙනවනේ. අඩු වෙන්න එපා. 600ට වඩා 600ක් නම් අනිවාර්යෙන් පෙන්වන්න. ඊට වඩා නම් අඩු වෙන්න එපා. ඔන්න ඕක තමයි minwidth කියන්නේ. හරි. අපි යමු demo එකට. save කරා. දැන් මම මේක refresh කරනවා. මෙහෙම දැන් මම ලොකු කරගෙන යනවා. දැන් මේ අඩු වෙලා නෙමෙයිනේ. මේ වැඩි වෙලා. හැබැයි අඩු වෙනවා කියන්නේ මොකද්ද? අඩු වෙනවයි කියන්නේ මෙතනින් මම මෙහෙම අඩු කරගෙන යද්දි ඕගලන්ට පේනවනේ යට ස්ක්‍රෝල් එකක් ආවා. දැන් ස්ක්‍රෝල් එකක් ආවේ ඇයි? ස්ක්‍රෝල් එක ආවේ මේක 600යි. දැන් මේ 600 තියාගන්න තමයි මේ කියන්නේ. දැන් මේ ඉමේජ් එකේ width එක 600යි. දැන් ඕගලන්ට පේනවා මෙහෙම මම ස්ක්‍රෝල් කරපුවාම මේ width එක මෙහාට ස්ක්‍රෝල් බහයකුත් ආවා. ඇයි ඒ මේකේ මිනිමම් width එක 600. මේ 600 තියාගන්න. ඒක තමයි මෙතනින් කියන්නේ. දැන් මම මේක රීසයිස් කරගෙන ගියොත් 600ටත් වඩා වැඩිනේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඒ විදිහට තමයි මේක ලියලා තියෙන්නේ. 600ක් තමයි මිනිමම් තියෙන්න ඕනේ. ඊට වඩා යන්න පුළුවන්. මැක්සිමම් width එකේ වෙනස තමයි මැක්සිමම් කිව්වොත් 600ට වඩා ඒකලු grow වෙන්න දෙන්න එපා. ඒතර මෙහෙම දෙයක් වෙන්නේ නැහැ max width කරොත්. මම මේක max කිව්වොත් max කියලා save කරොත් දැක්කද වෙච්ච දේ. ඒක අඩු වෙන්නේ. දැන් මම මේක max කියලා දුන්නේ. මේක අඩුයි. මේක 600යි පෙන්නන්නේ. ඊට වඩා grow වෙන්නේ නැහැ. මම min කරපු ගාම වෙනස තියෙන්නේ. min කරපු ගාම මේක grow වෙනවා සෑහෙන ලොකුවට. මොකද මේක 600 දැන් හරි 600 තමයි main requirement එක. 600ට වඩා වැඩි කිසි ප්‍රශ්නයක් නැහැ. ටටා බයි කියලා මේක දැන් හොඳට grow වෙගෙන යනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මට scroll bar හැමතැනින්ම එනවා. හරි. මම දැන් තව පොඩි bonus tip එකක් ඕගලන්ට කියන්නයි යන්නේ. හරිද? හොඳට බලා ගන්න. මම මෙතන දැන් scroll bar එකේ මෙහෙම යනවා නේද? යවුනාම ඕගොල්ලෝ දැක්කද මෙතන පොඩි දෙයක් වෙලා තියෙනවා. දැන් මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? මම ඔයගලන්ට පොඩි එක්ස්පීරියන්ස් එකක් කියන්නම්. මම ඒ කාලේ වෙබ්සයිට් හදද්දී මෙන්න මේ වගේ දේවල් වලට හොඳට ඩිෆෙක්ට්ස් හම්බ වෙනවා. අපිට හොඳට ඩිෆෙක්ට්ස් එනවා. හරිද? මෙහෙම ස්ක්‍රෝල් කරපුවාම මෙතන තඩි සුදු පාට එකක් තියෙනවා. දැන් ඕගොල්ලෝ උනත් සයිට් හදලා තියෙනවා නම් බලන්න පොඩ්ඩක් මෙහෙම ස්ක්‍රෝල් කරපුවාම මේ වගේ සුදු පාටක් එනවාද කියලා. ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ග්‍රෝ වෙලා නැහැ. දැන් ඇත්තටම කියලා මම මේක මෙහෙම ග්‍රෝ කරපුවාම මම ඇත්තට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකේ ප්‍රශ්නයක් නැහැනේ. දැන් මම මෙහෙම රුකු කරාට මේකේ දැන් ස්ක්‍රෝල් බාර් එකක් නැහැනේ. හැබැයි මේ වගේ රෙස්පොන්සිව් සයිට් හදද්දී මෙන්න මේ වගේ නිකන් ස්ක්‍රෝල් බාර් එකක් ආපු ගමන්ම මෙන්න මේ ඩිෆෙක්ට් එක තියෙනවා. මෙන්න මේ ඩිෆෙක්ට් එක. අපි බලමු මේක ෆික්ස් කරන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් අපි ඒක ෆික්ස් කරමු. මම මේක රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ට් කරනවා. හරිද? ඕගොල්ලන්ට පේනවද මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැම්මේ කොහාටද කියලා? මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැම්මේ මෙන්න මෙතන හෙඩර් එකට. මම මේක පොඩ්ඩක් මේ විදිහට කරන්නම්. හරි. ඕගොල්ලන්ට දැන් පේනවනේ මෙතන මේ හෙඩර් එක තියෙනවා. හරිද? මේ හෙඩර් එකට මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් තියෙනවා. පැඩින් එකක් දාලා තියෙනවා. හිතන්න මම මේකටත් මම දුන්නොත් බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. දැන් මම මේ දීපු බෑග්ග්‍රවුන්ඩ් කලර් එකම කොපි කරලා මම මේ H1 එකට දෙනවා. හරිද? H1 ටත් මම මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක දුන්නා. දුන්නාම මොකද උනේ? මම මේ තියෙන බෝඩ් එක පොඩ්ඩක් අයින් කරන්න. මොකද බෝඩ් එක තිබ්බම ටිකක් කැතයි. මෙන්න මෙතන ආඩි කරා. හරි. දැන් ඔයගලන්ට පේනවද? හරි. දැන් හැබැයි උඩයි යටයි නිකන් ස්ට්‍රිප් එකක් වගේ මේ පේනවනේ මේ විදිහට. ඒක කොහොමද ෆික්ස් කරන්නේ? කෙලිම හෙඩ් එකට ගියා, පැඩින් එක කොපි කරගත්තා. මෙන්න මෙයාටම මම මේ කොපි කරන්න ඕනේ නැහැ. මම කෙලිම පැඩින් එක ගලවන්නම්. මම මේ H1 එකටම ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් එකක් දැම්මනේ. පැඩින් එකට අරකම කොපි පේස්ට් කරලා දානවා. දැන් ඒ ඉෂුව එක නැහැ. මම දැන් මේක ක්ලෝස් කරලා මම මේක මේම වැඩි කරගෙන යන්නම්. මේ මඩු වෙද්දි ස්ක්‍රෝල් බාර් එකක් එනවා. මම මේක මෙහාට කරනවා. අර සුදු පාට එක නැහැ. ඔය ඇවිල්ලා මම මේ කියන්නේ සෑහෙන්න ඩිෆෙක්ට්ස් ආපු එක දෙයක්. මේකට ඩිෆෙක්ට්ස් ආවා. සෑහෙන ඩිෆෙක්ට්ස් රේස් කරලා තියෙනවා මෙන්න මේ වැඩේදී. ඒ QA කියන්නේ කෙලින්ම කරන්නේ මොකද්ද? මෙන්න මේ විදිහට ස්ක්‍රෝල් එක ඇව්වා. මෙතන තඩි සුදු පාටක් පෙවුණා. ඔන්න ඩිෆෙක්ට් එකක් දැම්මා. එහෙම වෙන්න බෑ කියලා. ඉතින් ඇත්ත එහෙම වෙන්න බෑ. ඉතින් ඒ වගේ වෙලාවකදී ෆික්ස් එකක් තමයි මම මේ ඔයගලන්ට කිව්වේ. මම මේ වගේ වෙලාවට ෆික්ස් එක කරේ.
ඉතින් මම මේකත් මම ඔයගලන්ට මෙතනම මම මේ ගැනත් කියන්නේ මේ වගේම රෙස්පොන්සිව් සයිට් හදද්දී සමහර වෙලාවට ඔයගලන්ටත් එන්න පුළුවන්. ඔයගොල්ලොත් බලන්න මේ වගේ ස්ක්‍රෝල් බාර් එකක් නිකන් හරි ආවද? ඇත්තටම රෙස්පොන්සිව් සයිට් වල ස්ක්‍රෝල් බාර් එන්න බෑ. ඒක අපි හිතන්න ඕන CSS එක ලියද්දී ස්ක්‍රෝල් බාර් නොඑන්න කරන්න. හැබැයි අන්ෆෝර්චුනේට්ලි මේ වගේ ස්ක්‍රෝල් බාර් එකක් ආපු වෙලාවට ඔයගොල්ලෝ බලන්න ෆික්ස් එක මේ විදිහට තමයි දාන්නේ. කන්ටෙන්ට් එකට කෙලින්ම බෑග්ග්‍රවුන්ඩ් එකයි ඒ දාපු පේරන්ට් එකේ පැඩින් ඔක්කොම තියෙනවා නම් ඒවා දාන්න කන්ටෙන්ට් එකට මේ විදිහට මම H1 එකට දැම්මා. ඒතර කෙලින්ම ඉෂුව එක ෆික්ස් වුණා. ඉතින් හරි. ඕක තමයි අද ඔයගලන්ට කියන්න ඕන උනේ maxwidth එකයි minwidth එකයි. ඉතින් මේ ස්ක්‍රෝල් කරද්දී මම දැක්ක defect එක ගැන මට මතක් වුණා. ඔයගලන්ට ඒකත් ෂෙයා කරගත්තොත් හොඳයි කියලා. ඉතින් මම මේ වගේ වීඩියෝ ගේනවා. මම මේ වෙනකන් මම හිතන්නේ වීඩියෝ 50කට ආසන්න ගාණක් මම හිතන්නේ 50ක් දුවේද මම මේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් බලන්න මම දවස ගානේ වීඩියෝ අප්ලෝඩ් කරනවා. ඔයගොල්ලන්ට ඇත්තටම සෑහෙන දෙයක් ගන්න පුළුවන්. රෙස්පොන්සිව් සයිට් ඔයගොල්ලෝ අලුතෙන් සයිට් හදනවා නම් මේ වගේ ඒ කියන්නේ CSS වල තියෙන ඔක්කොම අලුත්ම දේවල් ඒ විදිහට මේ වගේ ප්‍රැක්ටිකල් එක්සාම්පල් ඔක්කොමත් අරගෙන තමයි ගේන්නේ. ඉතින් channel එක subscribe කරන්න, වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම front end එකට ඉන්න හැමෝටම ඔයගොල්ලන්ගේ යාළුවෝ, ඔයගොල්ලන්ගේ එකට ඔයගොල්ලෝ දන්න ඉස්කෝලේ යන මේ මල්ලිලා නංගිලා කවුරු හරි ඉන්නවනම් IT ස්පීස් එකට එන්න කැමති අය මේවා අනිවාර්යෙන් ඉගෙන ගන්න. මොකද මේ වෙබ්සයිට් ඩෙවලොප් කරන්න පුළුවන් අය සෑහෙන ඕනේ ඉස්සරහට. වෙබ්සයිට් හදන අය සෑහෙන වටිනවා. front end කියන එක අනිවාර්යෙන් දැනගත යුතු දෙයක්. මොකද මේක තමයි කෙලින්ම end userට යන්නේ. අපි client කෙනෙක් දැක්ක ගාම site එක wowද නැත්ද කියලා දැනෙන්නේ site එකේ front end මනුවයි. front end එක හොඳට තියෙනවා නම් site එකේ දිගටම ඒ ඉතුරු ටික site එකෙන් කරන්න පුළුවන් දේවල් ටික කරගෙන යනවා. site එකේ දෙන services ටික. ඉතින් හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හැමදෙනාටම ජය වේවා. cheers අපි කියා.